KFC එකේ අලුතෙන්ම ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන බර්ගර්ස් දෙක try කරන්න. බලමු කොහොමද කියලා. මේ කොච්චි මයෝ බර්ගර් එක ජූසි විදියට හැරිලා තියෙනවා වටේටම. අපි අරලා බලමු කොහොමද කියලා. හැබැයි මේ හොඳට මයෝනීස් එහෙම දාලා මං හිතන්නේ කොච්චි සිරප් එකක් වගේ තමයි මේගොල්ලෝ මේක ඇඩ් කරලා තියෙන්නේ. කාලා බලමු, ආස හිතෙන එක දැක්කාම නම් හරි ලස්සන පෙනුමක් තියෙන්නේ. කාලා බලමු කොහොමද කියලා. කොච්චි තමයි හොඳ කොච්චි සුවඳක් එනවා. සැරයි. හොඳටම සැරයි. මයොනීසුත් ගොඩක් දාලා තියෙනවා බේරෙන තරමට. මාරම සැරයි. මේක නම් ශ්‍රී ලංකන්ස් අපිට මාර විදියට මැච් වෙන හොඳ ස්පයිසි ලෙවල් එක අප් වෙච්ච හොඳ බර්ගර් එකක්. බර්ගර් පැටි එකක් තමයි තියෙන්නේ ඇතුලේ. මයොනීසුත් හොඳටම ඇඩ් කරලා මයොනීස් නැත්තම් මේක කන්න බෑ ඒ තරම්ම සැරයි. බන් එකත් හොඳ සොෆ්ට් එකටම තියෙනවා. ගයිස් මම මේකට මාර ආසයි, මාර සැරයි. හොඳටම ස්පයිසස් නම් හොඳටම කොච්චි ස්පයිසස් ඇඩ් කරලා තියෙනවා. ඇත්තටම රසයි.